වීඩියෝ එකෙන් අරගෙන ආවේ තවත් අලුත්ම ෂූස් දෙකක අන්බොක්සිං වීඩියෝ එකක්. බලමු අපි පැකේජ් එකේ මොනවද ඉන්ක්ලූඩ් වෙන්නේ කියලා. මෙන්න මේ ෂූ දෙක තමයි මම ඕඩර් කරේ. ඉතින් ඔයාලට මේකත් එක්ක බොක්ස් එකත් ඇත්තටම ලැබෙනවා. මම මේක කලින් පොඩ්ඩක් ගලවලා බැලුවා. මොකද බොක්ස් එක එහෙම සමහර වෙලාවට ඩැමේජ් වෙලා එනවා. එතකොට මම බැලුවා පොඩ්ඩක් බොක්ස් එකත් ඩැමේජ් වෙලා තියෙන නිසා ඒත් ඉතින් ෂූස් දෙකට එහෙම ඩැමේජ් එකක් වෙලා තියෙද කියලා මම චෙක් කරලා බොක්ස් එක ගලවලා බැලුවා. ඉතින් කිසිම ඩැමේජ් එකක් වෙලා තිබුණේ නෑ හැමගේ ෂූස් දෙකට බොක්ස් එක නම් ටිකක් කැඩිලා තිබුණා. ඒක නිසා මම බොක්ස් එක අයින් කරා. ඉතින් මෙන්න මේ වගේ ෂූස් දෙකක් ඔයාලට AliExpress එකෙන් ගන්න පුළුවන් ඉතාමත් අඩුම ගානකට. ඉතින් මම මේකේ මම ඕඩර් කරද්දි මට ගියපු මිල මම මෙතන පල්ලෙහා ස්ක්‍රීන්ෂොට් එකකින් දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ මුදලටම ඔයාලටත් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන් මේ වගේ ෂූස් දෙකක්. ඉතින් මෙතනදී කලර්ස් කිහිපයක්ම තියෙනවා. මේ කැමති කලර් එකක් ඔයාලට තෝරලා ඕඩර්ස් කරන්න පුළුවන් හැකියාව තියෙනවා. ඉතින් මේක සාමාන්‍ය ලංකාවේ ෂොප් එකේ බලන සාමාන්‍ය රුපියල් 3500 4000ක් වගේ වෙන ෂූස් දෙකක් ඔයාලට ඉතාමත් අඩු ගානට ෆ්‍රී ෂිපින් යටතේ AliExpress එකෙන් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. හරි, ඉතින් මෙන්න මේ වගේ ෂූස් දෙකක් තමා ඔයාලට අද අන්බොක්සිං වීඩියෝ එකේ අරගෙන ආවේ. ඉතින් ඔයාලට බලන්න පුළුවන් මේකේ ලුක් එක වුණත් ඇත්තටම හොඳ ක්වොලිටි එකකින් තියෙනවා. ඉතින් මෙතනදී නම් කලර් එක පොඩ්ඩක් එහෙම එහෙ මෙහෙ වෙලා තියෙනවා. ඉතින් ගැටලුවක් නෑ. මේ ගෙවන මුදලට ඇත්තටම මේ වගේ ෂූස් දෙකක් ඇත්තටම වටිනවා. ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහේ තියෙනවා හොඳ ප්‍රීමියම් ලුක් එකක් ඔයාලට මේකෙදිත් බලා ගන්න පුළුවන්. මේක ඇත්තටම මේ ගානටත් වඩා වටිනවා ලංකාවේ මාකට් එකේ. ඉතින් ඔයාලට මම මේ දාපු මුදලට වඩා ඇත්තටම ගොඩක් වැඩි මුදලකට තමයි ලංකාවේ මේ වගේ ෂූස් දෙකක් ඔයාලා මිලදී ගන්න ඕන නම් ඔයාලට මිලදී ගන්න වෙන්නේ. ඉතින් මේ වගේ ෂූස් දෙකක් ඔයාලට AliExpress එකෙන් ඕඩර් කරනවා නම් ෆ්‍රී ෂිපින් යටතේ ඔයාලගේ ගෙදරටම ගෙන ගන්න පුළුවන්. මේ ෂූස් දෙක මට දවස් 14ක් වගේ තම කෙටි කාලයක් ඇතුළත මට ලැබුණ ඩරාස් එක හරහා තමා මේකෙදි නම් මට ඕඩර් එක ලැබුණා. ඉතින් ගොඩක් ඕඩර්ස් මං ඩරාස් එක හරහා ගොඩක් ඕඩර්ස් දැන් එන්නේ AliExpress එකේ ඩරාස් එකේ අය තමා ගෙනල්ලා බෙදා හරින්නේ. ඉතින් ඔයාලටත් මේ වගේ ෂූස් දෙකක් ගන්න කැමති කෙනෙක් නම් ඉතින් මේ වීඩියෝ එක බලලා ඔයාලට කරන්න තියෙන්නේ පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ වගේම ඩිස්ක්‍රිප්ෂන් එකේ මේ මම අන්බොක්සිං කරන ප්‍රොඩක්ට් වල මම දානවා ලින්ක්ස්. ඉතින් ඔයාලට පුළුවන් ඒ ලින්ක් එකෙන් ගිහිල්ලා ලේසියෙන්ම මේ ෂූස් දෙක ඔයාලට ඕඩර් කරලා ඔයාලගේ ගෙදරටම ගෙන්ව ගන්න. ඉතින් මේක බොයි කෙනෙක්ටද ගර්ල් කෙනෙක්ටද කිසිම ගැටලුවක් නෑ. දෙගොල්ලන්ටම මේක යූස් කරන්න පුළුවන් ෂූ එකක් ඔයාලට ඕඩර් කරලා ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් ලුක් එක ගැන කතා කරන්න දෙයක් නැහැ. ඇතුලේ ක්වොලිටි වුණත් ඔයාලට බලා ගන්න පුළුවන් වෙනම කුෂන් එකක් දාලා තියෙනවා. ඉතින් මේක පොඩි අඩු ගාණක් වුණාට ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට හොඳ කුෂන් එකකුත් මෙයාලා ඇඩ් කරන්න අමතක කරලා නෑ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් ෂූ එක ඇතුළ වුණත් මේ විදිහේ හොඳ ෆිනිෂින් එකක් තියෙනවා. වටේ වුණත් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලට අර පොඩි ගැටලුවක් වගේ එනවා නම් මේක ඔයාලට ඕන නම් ආයෙත් කලර් කරගන්න පුළුවන්. මේ මෙතනදී මං ඔන්න පොඩි ක්ලෝස් අප් එකක් දෙන්නම්. ඒක ලොකුවටම ගැටලුවකුත් නැහැ ඔයාලට. කැමති අයට ඉතින් පොඩ්ඩක් කලර් පාරක් දාගන්න පුළුවන්. මේක ලොකුවට කැපිලා පේන එකක් නෙවෙයි. මේ ෂූ එකේ එහෙම ලොකුම ගැටලුවක් නැහැ. මෙතනදී ඔයාලට මේකේ ඔයාලට බලන්න පුළුවන් මේ පැත්තේ එහෙම කලර් කරලා නෑ. ඒ ඔයාලට ලැබෙන ෂූ වලත් මේ විදිහට වේවි. මෙතනදී මේ පැත්තේ විදිහට බ්ලැක් කලර් කරලා නෑ. එක පැත්තක් විතරයි කලර් කරලා තියෙන්නේ. ඉතින් මේක ඩිසයින් එකක් විදිහට මෙයාලා දාලා තියෙනවා. ඉතින් ඔයාලට මේ වගේ ෂූස් දෙකක් ඇත්තටම ලංකාවේදී නම් මේ ප්‍රයිස් රේන්ජ් එකට ගන්න පුළුවන් කමක් ලැබෙන්නේ නැහැ. ඉතින් ඔයාලට පුළුවන් මේ වගේ AliExpress එකෙන් ඕඩර් එකක් දාලා මේ වගේ ෂූස් දෙකක් ඔයාලගේ ගෙදරටම ගෙන්න ගන්න. මම ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ දාලා තියෙනවා ලින්ක්ස්. ඔයාලගේ කකුලට හොඳ පහසුවක් දැනෙන විදිහට මේකේ ෂූ එක ඩිසයින් කරලා තියෙනවා වගේම ඔයාලා ගෙවන ගානට ඇත්තටම වටින ෂූ එකක් තමයි ඔයාලට මේ විදිහට AliExpress එකෙන් ගෙන්න ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකේ සයිසස් කිහිපයක්ම තියෙනවා. එතකොට ඔයාලගේ සයිස් එක අනුව ඔයාලගේ කකුල් වල සයිස් අනුව ඔයාලට මේ ෂූස් ඕඩර් කරගන්න පුළුවන්. ඉතින් මේකට ටැක්ස් එකක් ඔයාලට අමතරව ගෙවන්න අවශ්‍ය වෙන්නේ නැහැ. ෆ්‍රී ෂිපින් තමා තියෙන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතනදී මම පොඩි ක්ලෝස් අප් එකක් දෙන්නම්. මේ විදිය ඔයාලට බලා ගන්න පුළුවන් ලුක් එකක් තියෙනවා මෙතනදී. ඔයාලට මෙතන මේ කලර් එක මම මෙතනදී කොළ පාට සහ සුදුත් එක්ක අලු පාට යන ඩිසයින් එකක් තමයි තෝරලා තියෙන්නේ. මෙතනදී ඔයාලට මේක රෙඩ් කලර් එකකින් ඒත් එක්කම බ්ලැක් කලර් එකකින් වුණත් තෝරලා ගන්න පුළුවන් හැකියාව තියෙනවා. ඒක ඔයාලගේ කැමැත්ත මත ඔයාලට ඒක තීරණය කරන්න පුළුවන් ඔයා ඕඩර් කරන එක මොකක්ද කියලා. ඉතින් මේක ඕනම කෙනෙක්ට ගැලපෙනවා මේ ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඔයාලට ඕනම තැනකට මේක දාගෙන යන්න පුළුවන්. ඉතින් කිසිම ගැටලුවක් නැහැ. මේකේ ඔයාලට දැන් සමහර කෙනෙක්ට හිතෙන්න පුළුවන් දැන් ඔයාලා ඕඩර් එකක් දැම්මට පස්සේ මේක එකක් එක සයිස් එකක් තව එකක් තව සයිස් එකක් එහෙම ගැටලු වෙන්න පුළුවන්ද කියලා. ඉතින් AliExpress එකේ දැන් මම මේ වෙනකන් channel එකෙත් මීට කලින් ගෙන ආපු ෂූස් දෙකක රිවිව් එකක් දාලා තිනවා. එහෙම කිසිම ගැටලුවක් වෙලා නැහැ. සයිස් එහෙම මාරු වෙන්නේ නැහැ. අපි හරියට සිලෙක්ට් කරනවා නම් කලර් එකත් එක්ක අනිවාර්යයෙන්ම අපිට ඒක ගන්න පුළුවන්. අපේ ගෙදරටම එනවා. ඉතින් පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ වගේම කමෙන්ට් සෙක්ෂන් එකේ මේ ෂූස් දෙකේ ලින්ක්ස් දාලා තිනවා. ඔයාලට ඒ ලින්ක්ස් වලින් ගිහිල්ලා මේ ෂූ එක මිලදී ගන්න පුළුවන්. ඔයාලට ගැලපෙන සයිස් එක සහ ගැලපෙන කලර් එක තෝරලා. ඉතින් ඔයා අපේ channel එකට අලුත් කෙනෙක් නම් මේ වගේ unboxing videos බලන්න කැමති කෙනෙක් නම් channel එක subscribe කරලා තියාගන්න, අලුත් videos අරගෙන එනවා ඔයාලට මේ channel එකෙන්..